पेरादरीय विश्वविद्यालय कृषिकर्म पीठ विसें संविधानकरण लभन रैलिबिमे समीमट अध्यापन वेडसतहन्मालावे तवत्ते जीवविद्या पाठमकटाई ओयाल दैन संबंध वेला इन्ने उसस्पेल जीवविद्याव नव विषय निर्देश हत्तनी एककय वन अणुक जीवविद्याव सह प्रतिसंयोजित डीएनए ताक्षणीय पिलिमदव दल अवबोधयक् लबा देन्नत् बहुगीय विभाग प्रश्न पत्र वलट आपु प्रश्न पिलिबंदव कथा करन्नत् मे वीडियो तुलिं बलापुरोत्तु वेनवा एहेमनम् अपि दैन पाठमट संबंध वेमु अपि पाठमट प्रवेशयक् मे विधिहट लबा गमु मुलिन्म अपि बलमु न्याष्टिक अम्ल कियन्ने मोकद्द कियला तम एकाव्यविक भाविते मगिन स्वयं प्रतिवलित वीम दिशानुगत किरीमे हेकियाव न्याष्टिक अम्ल सतुव पवतिनवा प्रधान न्याष्टिक अम्ल वर्ग देकक् तियनवा डिऑक्सीराइबो न्यूक्लिक एसिड हेवत डीएनए सह राइबो न्यूक्लिक एसिड हेवत आरएनए मे रूप सटहने ओयालट डीएनए सह आरएनए वल सरल व्यूहयक् देखगन्न पुलुवन् डीएनए दाम देहेकिन समन्वित वेन अतर आरएनए तनि दामेकिन समन्वित वेनवा बहुमयक् जीवेन्गे प्रवेणिक द्रव्य वन्ने डीएनए नमुत् समहर वैरस वल इन्फ्लुएंसा वैरसे वगे प्रवेणिक द्रव्य वेन्ने आरएनए डीएनए जीवेन तुल अत्यावश्य प्रवेणिक द्रव्याक् बवट पत्तला तियेनवा एकट हेतु वेला तियेन्ने निवरदिव प्रतिवलित वीमे हेकियाव एक परंपरावक सिट तवत् परंपरावक संप्रेषणे वीमे हेकियाव सह प्रवेणिक तोरतुरु कबडा किरीमट हेकिवीमाय दैन अपि बलमु डीएनए वल द्वित्त हेलिक्सिया आकृतिय पिलिमदव डीएनए अणुव तनिदाम देहिकिन समान्वित वन अतर एम दाम एकिनेकट समांतरव सह प्रतिविरुद्ध दिशा ओस्से स्थानगत वी ऐति अतर एकिनेकट ऐंबरी द्वित्त हेलिक्सिय हैडयक् लबा गनी मे पिलिमदव मूलवरट अदहसक् इदिरिपत् करन लद्दे जेम्स वॉटसन सह फ्रांसिस क्रीक विसिन डीएनए अणुव प्रधान वशयेन सैदी ऐत्ते डिऑक्सीराइबोस सीनी फॉस्फेट कांडे सह नाइट्रोजनीय बश्म वर्ग हतर एकतु वीमेन डीएनए अणु सैदी ऐति नाइट्रोजनीय बश्म वर्ग हतर वन्ने एडिनीन थायमीन गुआनीन सह साइटोसिन मेम नाइट्रोजनीय बश्म युगल अतर हाइड्रोजन बंधन पवती एडिनीन सह थायमीन अतर हाइड्रोजन बंधन देखक्द ग्वानीन सह साइटोसिन अतर हाइड्रोजन बंधन तुनक्त वशेन अत मेम हाइड्रोजन बंधन डीएनए अणु स्थायीव पवत्ता गनीम संधा दायक वेनवा දැන්නපි බලමු වර්ණ දේහවල ව්‍යුහ නිර්මාණයේ පිළිමදව ශූන්‍යෂ්ටික සෛලයක න්‍යෂ්ටිය හෝ ප්‍රඥාෂ්ටික සෛලයක සෛල ප්ලාස්මයේ න්‍යෂ්ටික ප්‍රදේශයේ DNA අණු සකස් වී ඇති ආකාරය වර්ණ දේහයක ව්‍යුහික නිර්මාණය ලෙස හඳුන්වනවා සෛල ප්‍රධාන වශයෙන් ශූන්‍යෂ්ටික සෛල සහ ප්‍රඥාෂ්ටික සෛල ලෙස වර්ග දෙකක් පවතිනවා DNA ප්‍රතිවලිතය डीएनए द्वित्तामे पिटपत् कर सरसम पिटपत् देकक सैदीमे क्रियावलिय डीएनए प्रतिवलिते लेस हंदुन्ननवा प्राग्नेष्टिकेन्के सह शून्यष्टिकेन्के डीएनए प्रतिवलिते मूलिक वशेन समान वेनवा नमुत् एट दायक वन एंजाइम वर्ग एकिनेकट वेनस वेनवा एट हेतु अन्ने शून्यष्टिक डीएनए वर्ण देहलेस संविधाने वे तिबीम सह एहि व्यूहय असिरीम संदह हिस्टोन तिबीम प्राग्नेष्टिक डीएनए चक्रीय अणुलेस सामान्यन पवतीमत्य डीएनए प्रतिवलित आंत्रणयट बलपान साधक डीएनए प्रतिवलितयट बलपान प्रधानम साधके वन्ने एंजाइम एंजाइम वर्ग किहिपयक्म प्रतिवलित आंत्रणयट बलपानवा दैन अपि ए संधा बलपान एंजाइम सह एहि क्रियाकारित्वे पिलिमद दल अवबोधयक् लबा गमु हेलिकेस एटीपी लेस शक्तिय व्यय करमिन डीएनए द्वित्त दामे दंगर लिहमिन डीएनए अणुवे दामे एकिनेकिन वेन किरीम सिदु करनवा ए वगेम अनुपूरक भस्म युगल अतर पवतिन हाइड्रोजन बंधन बिंद हेलीमत हेलिकेस मगिन सिदु वेनवा टोपो आइसोमेरेस एक डीएनए दामे एक हो दाम देकहिम हो कैडीम सिदु कर एम आततिय समनय संदहा एंबरीमट सलासवा पशु ए कैपो केलवर नवत मुद्रा तबीम सिदु करनवा प्राइमेस डीएनए दामे संश्लेषणेदी डिऑक्सीराइबो न्यूक्लियोटाइड निवरदि अणुपिलिवलिन एककट पशु एकक् सवि किरीम प्राइमेस मगिन सिदु वेनवा ए वगेम प्राइमेस आरएनए पोलिमरेस वर्गे एंजाइमया डीएनए पोलिमरेस मूलिके तुन अंतेर डिऑक्सीराइबो न्यूक्लियोटाइड एक करमिन डीएनए बहुअवयवीकरणय आरंभ किरीम सिदु वेनवा डीएनए लाइगेस अलुतेन संश्लेषणे ऊ यापत डीएनए खंड या करमिन फॉस्फोडाइएस्टर बंधन सैदीम डीएनए लाइगेस मगिन सिदु वेनवा
දැන් අපි බලමු DNA ප්‍රතිවලිතයේ සමස්ත ක්‍රියාදාමය සරල වශයෙන්. තදින් ඇති DNA ඉහෙල්වීම DNA දාමය අඹරුම් ඉවත් කිරීම තනිදාම DNA ස්ථායී වීම RNA මූලිකය මගින් DNA සංශ්ලේෂණය ආරම්භ කිරීම නව DNA දාම දිගු වීම RNA මූලිකය ඉවත් කිරීම සහ RNA DNA මගින් ප්‍රතිස්ථාපනය වීමත් අවසාන වශයෙන් යාපද න්‍යූක්ලියෝටයිඩ් අතර හිදස් මුද්‍රා තැබීමත් එහිදී සිදු වෙනවා. දැන් අපි බලමු චාන සහ ඒවා ක්‍රියා කරන ආකාරය පිළිබඳ. 1860 දී ග්‍රෙගර් මෙන්ඩල් විසින් ආවේණිය පිළිබඳ ඔහුගේ නියම ඉදිරිපත් කරන විට රූපානුදර්ශීව ප්‍රකාශ වන ලක්ෂණ පාලනය කිරීම සහ ඒවා පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය පැහැදිලි කිරීමට ආවේණික සාධක කියන පදය භාවිතා කළා. අද වන විට මේ ආවේණිය භෞතික සහ කෘත්‍රිමයේ ඒකකය චානය ලෙස හඳුනාගෙන තියෙනවා. ඒ අනුව ආවේණියේ මූලික භෞතික සහ කෘත්‍රිමයේ ඒකකය චානය ලෙස හඳුන්වනවා. වර්ණදේහයක විශිෂ්ට ස්ථානයක් මත වූ DNA ඛණ්ඩයකින් චානයක් සෑදී ඇති අතර ඒ මගින් RNA අනුක්‍රමයක් විශේෂයෙන් දක්වනවා. සූනෑෂ්ටිකයින්ගේ වර්ණදේහ ද්විගුණ දෛහික සෛල තුළ යුගල් වශයෙන් පවතින අතර එම නිසා චානද යුගල් වශයෙන් පවතිනවා. ප්‍රාග්නේෂ්ටිකයින්ගේ එක් එක් සෛල තුළ එක් වර්ණදේහයක් වැකින් ඇති නිසා ඒවා ඒක ගුණ ලෙස සැලකිය හැකියි. චානයක් වර්ණදේහය මත පිහිටා ඇති ස්ථානය චානපතය ලෙස හඳුන්වනවා. ආවේණීය වර්ණදේහවාදය ප්‍රවේණික අධ්‍යයන මගින් රැස් කරගත් තොරතුරු විද්‍යාශයෙන් විසින් සටහන් කරගත් අතර ඔවුන් ස්වාධීන ප්‍රවේණිය පිළිබඳ වර්ණදේහවාදයේ ඉදිරිපත් කළා. මෙන්ඩලීය ප්‍රවේණික සාධක හෝ චාන වර්ණදේහ මත විශිෂ්ට පතයක පිහිටන බවත් එනිසා වර්ණදේහ සහ ඒවා මත ඇති චාන ද්විගුණ සෛලවල යුගල් ලෙස පවතින බවත් ආවේණීය වර්ණදේහවාදය මගින් ඉදිරිපත් කරමු. දැන් අපි බලමු චාන ප්‍රකාශනයේ පිළිබඳ. ජාන තුළ ගබඩා වී ඇති තොරතුරු කෘත්‍යානුගත චාන නිපැවුමක් සෑදීමට භාවිතාවන ක්‍රියාවලිය චාන ප්‍රකාශනය ලෙස හඳුන්වනවා. චාන ප්‍රකාශනය ආරම්භ වන්නේ DNA ඛණ්ඩයක හෝ චානයක ගබඩා වී ඇති තොරතුරු RNA අනුක්‍රමයක් බවට පිටපත් වීමෙනි. පොලිපෙප්ටයිඩ් සංශ්ලේෂණය පොලිපෙප්ටයිඩ් සංශ්ලේෂණය ප්‍රධාන පියවර දෙකක් යටතේ සිදුවෙනවා. පළමු පියවර වන්නේ ප්‍රතිලේඛනයයි. එහිදී DNA අනුක්‍රමය mRNA තුළට පිටපත් කිරීම සිදුවෙනවා. දෙවන පියවර වන්නේ පරිවර්තනයයි. එහිදී mRNA තොරතුරු ඇමයිනෝ අම්ල අනුක්‍රමයක් බවට පරිවර්තනය කිරීම සිදුවෙනවා. දැන් අපි බලමු පරිවර්තනය සහ ප්‍රතිලේඛනයේ ක්‍රියාවලිය සරල වශයෙන්. DNA මගින් යොමු කරන RNA සංශ්ලේෂණය කිරීම ප්‍රතිලේඛනයේදී සිදුවෙනවා. මෙය පියවර තුනක් යටතේ සම්පූර්ණ වෙනවා. පළමු පියවර වන්නේ ආරම්භ කිරීමයි. එහිදී RNA පොලිමරේස් එන්සයිමේ මගින් DNA දාම දෙකෙහි දඟර ලිහා ආරම්භක ලක්ෂයේ සිට ප්‍රතිලේඛනය ආරම්භ කිරීම සිදුවෙනවා. දෙවන පියවර වන්නේ තිකුවීමයි. එහිදී RNA පොලිමරේස් එන්සයිම අච්චුදාමයේ මත පහේ සිට තුන දිශාවට අනුපූරක රයිබොන්‍යුක්ලියෝටයිඩ් එකතු කිරීම සිදුවෙනවා. තුන්වන පියවර වන්නේ සමාප්තියයි. එහිදී RNA පොලිමරේස් එන්සයිමේ ගැලවී ඉවත්වන අතර ප්‍රතිලේඛනය අවසන් වෙනවා. පරිවර්තනය mRNA සයිටසෝලය තුළට පැමිණෙන විට පරිවර්තන ක්‍රියාවලිය ආරම්භ වෙනවා. mRNA ත්‍රිත්වකෝඩෝන අනුපිළිවෙලක් ලෙස ලියවී ඇති පණිවිඩ රයිබොසෝමමකින් කියවමින් පොලිපෙප්ටයිඩ් ඇමයිනෝ අම්ල අනුපිළිවෙලක් බවට පරිවර්තනය කිරීම මෙහිදී සිදුවෙනවා. එම ක්‍රියාවලිය සිදුවෙන්නේ tRNA වල සහයෝගයෙන්. පරිවර්තන ක්‍රියාවලියද අවධි තුනකින් සම්පූර්ණ වෙනවා. පළමු අවධිය ආරම්භ කිරීමද දෙවන අවධිය දිගුවීමද තුන්වැනි අවධිය සමාප්තියද වේ. දැන් අපි බලමු විකෘති කියන්නේ මොකක්ද කියලා. ජීවියෙකුගේ ජිනෝමයට අයත් න්‍යූක්ලියෝටයිඩ් අනුක්‍රමයක වෙනස් වීමක් විකෘතියක් ලෙස හැඳින්වෙනවා. DNA වල වෙනස්කම් නිසා ජීවී විශේෂක ලක්ෂණවල වෙනස්කම් සිදුවෙනවා. එහි ප්‍රතිඵලයක් ලෙස ජීවීන් අතර රූපානුදර්ශ ප්‍රභේදන ඇති වෙනවා. එම ප්‍රභේදන ස්ථීරව සිදුවන අතර ඒවා විකෘති ලෙස හැඳින්වෙනවා. විකෘතියක බලපෑම උදාසීන වාසිදායක හෝ හානිකර විය හැකියි. ප්‍රවේණික ද්‍රව්‍ය තුළ සිදු කළ වෙනස්කම්වල පරිමාණය මත පදනම්ව විකෘති ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. ඉන් පළමු ආකාරය වන්නේ චාන විකෘති. චානයක DNA අනුක්‍රමයේ ස්ථීර වෙනස් වීමක් චාන විකෘතියක් ලෙස හැඳින්වෙනවා. DNA ප්‍රතිවලිත වීමේදී සිදුවන දුබල දෝෂ හේතුවෙන් චාන විකෘති ඇතිවිය හැකියි. ඒ වගේම චාන විකෘති සිද්ධ විකෘති ලෙසත් හැඳින්වෙනවා. චාන විකෘති ඇතිවිය හැකි ආකාර තුනක් පවතිනවා. ඒවා තමා තනි න්‍යූක්ලියෝටයිඩ් යුගලයක ආදේශය
न्यूक्लियोटाइड युगलयक निवेशनय सह न्यूक्लियोटाइड युगल लोपय ईलग विकृति आकारे वर्णे वर्णदेह विकृति भौमय वर्णदेह विकृति मारकवन अतर अनेक्वा हानिकर वेनवा वर्णदेह विकृति अतिवेहक आकार वर्णे वर्णदेहे व्यूहे विनस्वीम निशा हटगान्ना विकृति सह वर्णदेह संख्या विनस्वीम निशा हटगान्ना विकृति प्रवेणिक सिधुवन विनस्कम निशा मिनिसा तुल विविध प्रवेणिक अबाध अतिवेनवा जान विकृति सह वर्णदेह विकृति निशा मेम प्रवेणिक अबाध अतिवेनवा अपि मुलिन्म बलमु जान विकृति निशा अतिवन प्रवेणिक अबाध मनोद कियला वर्णांधतावे एक्स वर्णदेह मत पिहिटी जान एकखो वैडिगणनक विकृति निशा वर्णांधतावे अतिवेनवा एवगेम स्त्रीन्ट वडा पुरुषेन अतर सुलभ प्रवेणिक अबाधयक तमा वर्णांधतावे मिनिसागे रतु सह कोल वर्णकवलट केत सपेन जान एक्स वर्णदेहयेद निल्वर्णके संधा जाने हत्तन वर्णदेहे मतद पिहिटनवा पुरुषेन्ट एक एक्स वर्णदेहे पमनक अति बेविन सह अदाल जाने वै वर्णदेहे नति बेविन एम जान एकक हो देकहिम ओनेम दोषयक रूपानुदर्शे साधनवा नमुत स्त्रीन विषम युग्मक तत्तेदी एक्स अदोस अलील एक्स वर्णदेहे तिबुनद अनेके अति दोषरहित अलील मगिन ए आवरणे वेनवा एनिसा वर्ण अंधतावे स्त्रीन्ट वडा पुरुषेन अतर सुलभ प्रवेणिक रोगय दैकति शैल रक्तहीनतावे अफ्रिकाव ऐतुलु लोके वेनत उनुसुम प्रदेशवल व्याप्त वेन प्रवेणिक रोगयक तमा दैकति शैल रक्तहीनतावे कियन्ने मेम रोगेन पेलन पुद्गलयिन तुल सामान्य पुद्गलयिन तुलट वडा अडु रुधिर शैल प्रमाणयक पवतिन्ने ऑक्सीजन रगन यन वर्णके वन हिमोग्लोबीन हि बीटा ग्लोबीन उप एकके संधा केत सपेन जान विकृति अलीलय हिमोग्लोबीन अणु असामान्यतावेट हेतु वेनवा मे निसा रतु रुधिर शैल तुल मेम असामान्य हिमोग्लोबीन तिबीम हेतुवेन एवाय हेडय ओवलाकार हेडय सिट दैकति बंधु वक्रेकट वेनस वेनवा දැන් අපි බලමු වර්ණදේහ විකෘතිය නිසා ඇතිවන ප්‍රවේණික ආබාධ මොනවද කියලා. මේ රූපේ ඉන්න කුඩා දරුව දිහා බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඒ දරුවා සාමාන්‍ය පුංචි දරුවෙකුට වඩා වෙනස් වෙනවයි කියලා. ඒකට හේතුව වන්නේ ඔහු ඩවුන් සහලක්ෂණයේ කියන වර්ණදේහ විකෘති ආබාධ තත්ත්වයෙන් පෙළෙන නිසායි. ඩවුන් සහලක්ෂණයේ සහිත පුද්ගලයින්ගේ සෛල තුල 21 වන වර්ණදේහයේ වැඩිපුර පිටපතක් පවතිනවා. මුහුණේ ලාක්ෂණික අංග නිතිදේහය හෘදයා බාධ සහ විකසන ප්‍රමාද වීම ඕන් තුල පෙන්눔 කරනවා ස්ත්‍රීන්ගෙන් අඩක් සහ සියලු පුරුෂයින්ද ලිංගිකව නොමේරු සහ නිසරු පුද්ගලයින් වෙනවා ඌණනේ එකේදී සිදුවන නිරි සම්බන්ධනය තමා ඩවුන් සහලක්ෂණයට ප්‍රධාන හේතුව වෙන්නේ ඩවුන් සහලක්ෂණය අලිංගික වර්ණදේහයක ත්‍රිදේහතාවය නිසා ඇති වෙන්නේ ටර්නර් සහලක්ෂණය एक्स लिंगिक वर्णदेहे एककुणतावे निसा मेम तत्वे अतिवेनवा ओवुन्गे लिंगिक अवयव परिणत नोवीम हेतुवेन निसरु पुद्गलयिन वेनवा मितिपेनुम अतम अयगे गेलमत अतिरेक समक तिबीम अत्सह पादवल पिंबुनु हो इदिमुनु बव सकिलि असामान्यता हृदयाबाध अतिरुदुर पीडनय सह रुक्क गटलु लाक्षणिक अंग वेनवा एवगेम टर्न सहलक्षणय सहित पुद्गलयिन स्त्रीन वेनवा Klinefelt සහලක්ෂණය XXY ප්‍රවේණි දර්ශය තුල අතිරේක X වර්ණදේහයක් සහිත දුලබ තත්ත්වයක් නිසා මෙම සහලක්ෂණය ඇතිවෙනවා ලිංගික වර්ණදේහයක ත්‍රිදේහතාවය නිසා Klinefelt සහලක්ෂණය ඇතිවන අතර Y වර්ණදේහය රැගෙන යන බැවින් එම පුද්ගලයින් පිරිමි පුද්ගලයින් වෙනවා දැන් අපි බලමු ජාන තාක්ෂණයේ පිළිබඳව විදායක සෛලයක සම්පූර්ණ ගෙනෝමේ ඉලක්ක DNA අනුක්‍රමයක් විසංගමණය සමග ජාන තාක්ෂණය ආරම්භ වෙනවා DNA විසංගමණය DNA විසංගමණයේදී සමජාතීකරණය හෝ සෛල බිඳවැටීම සිදු වෙනවා සෛල බිඳ හැලීම හෝ චීරණය මගින් DNA නිදහස් කර ගැනීම අඹරීම සහ සමජාතීකරණය මගින් යාන්ත්‍රිකව සෛල චීරණය හෝ ලයිසොයිම් වැනි එන්සයිම මගින් බැක්ටීරියා සෛල බෙත්ති බිඳ හැලීම සමජාතීකරණය හෝ සෛල බිඳ වැටීම යටතේ සිදු වෙනවා. ඒ වගේම DNA නිෂේධනය, න්‍යුක්ලියෝ ප්‍රෝටීන සංකීර්ණ විඝටනය, අපවිත්‍රකාරක ඉවත් කිරීම, DNA අවක්ෂේපණය, DNA විසංගමණය යටතේ සිදු වෙනවා. ඒ වගේම DNA විසංගමණයේදී DNA සමග ක්‍රියා කරන එන්සයිම වන්නේ සීමා එන්ඩොනියුක්ලියේස්, DNA ලයිගේස් සහ DNA පොලිමරේස් කියන එන්සයිම වර්ගයි.
ඇගරෝස් ජල විද්‍යුතා ගමනය. විද්‍යුත් ක්ෂේත්‍රයක් තුළ ඒවායේ සචලතාවට අනුකූලව විශාල ආරෝපිත අණු එනම් DNA, RNA සහ ප්‍රෝටීන වෙන් කිරීමේ ශිල්ප ක්‍රමය විද්‍යුතා ගමනය ලෙස හඳුන්වනවා. විද්‍යුත් ක්ෂේත්‍රයක් තුළ චලනය වන අණුවක වේගය එහි ශුද්ධ ආරෝපණය සහ ප්‍රමාණය මත රඳා පවතිනවා. විශාල අණු සෙමින් චලනය වන අතර කුඩා අණු වේගයෙන් විද්‍යුත් ක්ෂේත්‍රය තුළ චලනය වෙනවා. DNA වෙන් කිරීම සඳහා වැඩි වශයෙන් භාවිතා වන ශිල්ප ක්‍රමය වන්නේ ඇගරෝස් ජල විද්‍යුතා ගමනයයි. DNA ඒෂණ සහ දෙමුහුම්කරණය. DNA ඒෂණයක් යනු දෙමුහුම්කරණය මගින් අනුපූරව නියුක්ලියෝටයිඩ අනුක්‍රමයක් අනාවරණය සඳහා භාවිතා වන තනිදාම සලකුණු කළ DNA ඛණ්ඩයකි. සලකුණු කිරීම යනු එම DNA දාමයක් අනාවරණය කර ගැනීමට හැකි සංඥා ලබා දෙනසේ දාමය විකරණය කිරීමයි. ඒෂණය සමග දෙමුහුම් සිදුවීමට පෙර ද්විදාම DNA දුස්වාභාවීකරණයට ලක්කර ඒෂණය සඳහා ඉඩ සැහැදිය යුතුයි. දැන් අපි බලමු ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණය පිළිබඳව. වෙනස් විශේෂ දෙකක් හෝ වැඩි ගණනක DNA එකට සම්බන්ධ කර නව ප්‍රවේණික සංකලන ලබා ගැනීමට ධාරකයක තුළට යැවීම ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණයේදී සිදුවෙනවා. ප්‍රතිසංයෝජිත DNA අණුවක් සෑදීම සඳහා අවශ්‍ය ශිල්ප ක්‍රම තමයි වෙනස් ප්‍රබවයින් DNA විසංගමනය, විසංගත කළ DNA සීමා එන්සයිමේ මගින් සීමිත ශීරණය, ජල විද්යුතාගමනය මගින් DNA කණ්ඩ වෙන් කිරීම, අවශ්‍ය නියුක්ලියෝටයිඩ අණුපිළිවෙල සහිත නිවැරදි කණ්ඩ ඒෂණ භාවිත කරමින් හඳුනා ගැනීම, බහුවිධ ප්‍රබවවලින් ලබාගත් DNA කණ්ඩ DNA ලයිගේස් භාවිතා කරමින් සම්බන්ධ කිරීමත්ය. දැන් අපි බලමු වාහක කියන්නේ මොකක්ද කියලා. වාහක යනු අදාළ DNA අණු ගුණනය හෝ ක්ලෝනීකරණය සඳහා ධාරකයා තුළට රැගෙන යන යානාවන්. DNA ක්ලෝනකරණය සඳහා භාවිත වන වාහක ක්ලෝන වාහක ලෙස හඳුන්වනවා. කිසියම් ධාරක සහලයක් තුළ ඕනෑම ස්වයං ප්‍රතිවලිත වන ඒකකයක් වාහකයක් ලෙස භාවිතා කළ හැකි. එනිසා බැක්ටීරියා තුළ ප්ලාස්මිඩ සහ බැක්ටීරියා භක්ෂක වාහක ලෙස භාවිතා වෙනවා. ක්ලෝන කරන වාහකයක ප්‍රධාන අරමුණ වන්නේ ජීවස්තු පද්ධතියක් තුළ DNA පිටපත් කිරීමයි. සලකුණු ජාන භාවිතය. පරිණාමනය සහ පරිණාමනය නොවූ යන සෛල දෙවර්ගයේම සුදුසු මාධ්‍යවල ඝනාවාස සාධන ලැබුවත් ඒවා වෙන්කර හඳුනාගත නොහැකි. ඒ නිසා යම් ශිල්ප ක්‍රමයක් මගින් සලකුණු ජානයක් ක්ලෝන වාහකය තුළට ඇතුල් කළ යුතුයි. මෙමගින් පරිණාමනය නොවු සෛල අතුරින් පරිණාමනය වූ සෛලවලින් සම්භවය වූ ඝනාවාස හඳුනාගත හැකි. සෛලයක් තුළට ආගන්තුක DNA ලබා ගැනීමට ක්‍රම ගණනාවක් භාවිත කළ හැකි. ඒ සඳහා DNA ඇතුළු කිරීමේ පද්ධති භාවිතා වෙනවා. එසේ භාවිතා කළ හැකි DNA ඇතුළු කිරීමේ පද්ධති තමා පරිණාමය, පාරසාධනය සහ ජාන තුවක්කුව. දැන් අපි බලමු DNA විශ්ලේෂණය පිළිබඳව. ජීවීන් කුඩා කාණ්ඩවලට වෙන් කිරීමට වර්ගීකරණයේදී ජෛව රසායනික ගුණාංග ප්‍රයෝජනවත් ලක්ෂණ වෙනවා. ජීවීන් කාණ්ඩ දෙකක් ප්‍රවේණිකව සමාන හෝ වෙනස් වන්නේ කෙසේදයි පරීක්ෂා කිරීමට ඔවුන්ගේ DNA මට්ටම් පරීක්ෂා කිරීමට සිදුවෙනවා. ජීවීන් අතර ප්‍රවේණික සමානතා සහ වෙනස්කම් හඳුනා ගැනීම පහසු කිරීමට DNA විශ්ලේෂණය සඳහා විවිධ ශිල්ප ක්‍රම වැඩි දියුණු කරලා තියෙනවා. මෙම ශිල්ප ක්‍රම DNA විසංගමනය, ජල විද්‍යුතා ගමනය, ඒෂණ භාවිතය වැනි ශිල්ප ක්‍රම සමග සම්බන්ධ කර භාවිතා කළ හැකි. සීමා සිතියම්. සීමා එන්සයිම විශේෂිත DNA අනුක්‍රම වලින් ද්විත්වදාම DNA කණ්ඩවලට කැපීම සිදු කරනවා. සීමා සිතියමක් යනු එක් සීමා ස්ථානයේ එකිනෙකට සාපේක්ෂ පිහිටීම සහ ඒවා අතර දුර දැක්වෙන රූප සටහනක්. DNA අනුක්‍රම නිර්ණය. DNA අණුවක අනුපූරක සහ ප්‍රතිසමාන්තර දාම දෙකකින් සමන්විත වෙනවා. DNA අණුව සෑදී ඇති ඇඩිඩීන්, ගුවනීන්, සයිටොසීන් සහ තයමීන් යන භෂ්මවල නිවැරදි අණුපිළවෙල නිර්ණය කිරීමේ ක්‍රියාවලිය DNA අනුක්‍රම නිර්ණය ලෙස හඳුන්වනවා. DNA අනුක්‍රම නිර්ණය අණුක ජීව විද්‍යාව, පරිණාමික ජීව විද්‍යාව, වෛද්‍ය විද්‍යාව, ව්‍යවහාරික කටයුතු, මෙටාජාන විද්‍යාව සහ DNA ඇඟිලි සලකුණු තාක්ෂණය සඳහා භාවිතා වෙනවා. දැන් අපි බලමු ප්‍රවේණිකව විකරණය කරන ලද ජීවීන් කියන්නේ මොකක්ද කියලා. ජාන ඉංජිනේරු ශිල්ප ක්‍රම මගින් අතිරේක ලක්ෂණයක් හඳුන්වා දෙනු ලබන ධාරකයා ප්‍රවේණිකව විකරණය කළ ජීවියෙකු ලෙස හඳුන්වනවා.
ප්‍රවේණික විකරණය කළ ශාකයක් හෝ සත්වයකු සෑදීමේ ක්‍රියාවලිය සරල වශයෙන් බැලුවොත් එහෙම එහිදී පළමුව සිදුවෙන්නේ සුදුසු ඥානය හඳුනා ගැනීමයි. දෙවනුව ඥානයේ විසංගමනය සහ පවිත්‍රණය සිදුවෙනවා. ඉන්පසු ක්ලෝනකරණය මගින් ඥානයේ ප්‍රගුණණය ප්‍රයෝජනවත් ඥානයේ නාලස්ත විකරණය විකරණය කළ ඥානයේ ක්ලෝනකරණය මගින් ප්‍රගුණණය ප්‍රතිග්‍රාහක සෛලවලට පරිණාමනය ඇතුළු කරන ලද ප්‍රයෝජනවත් ඥානය ප්‍රකාශනයේ වේදයි නිවාරණය කිරීම විකරණය කළ ඥානය ස්ථායි ලෙස සමෝදානීය වීම අධීක්ෂණය වෙනත් භෝග සහ සත්ත්ව ප්‍රභේදවලට නවගති ලක්ෂණ හඳුන්වා දීමට පිළිමුහුම් කිරීම සිදු වෙනවා. ඒ වගේම GMO කෘෂිකර්මාන්තය වෛද්‍ය විද්‍යාව සහ කර්මාන්තවලදී විශාල වශයෙන් භාවිතා වෙනවා. නමුත් GMO භාවිතයේදී සෞඛ්‍යමය පාරිසරික සහ සමාජ ආර්ථික වශයෙන් ඇතිවිය හැකි ගැටලු පිළිබඳව සැලකිලිමත් විය යුතුයි. ජෛව සුරක්ෂිතතාවය පිළිබඳ කාඩසිනා කිවසුම. කාඩසිනා කිවසුම 1992 රියෝ මිහිකත සමුළුවේදී අත්සන් තැබූ අතර එය 1993 සිට ක්‍රියාත්මක වුණා. එහි අරමුණ වන්නේ නූතන ජෛව තාක්ෂණයේ ප්‍රතිඵල ලෙස නිපද වූ ප්‍රවේණික විකරණය කළ ජීවීන් හෝ සජීවී විකරණය කළ ජීවීන්ගෙන් ඇතිවිය හැකි අවධානමෙන් ජෛව විවිධත්වය ආරක්ෂා කිරීමයි. ශ්‍රී ලංකාවේ ජාතික ජෛව සුරක්ෂිතතා රාමුව. එය පිහිටවීමේ අරමුණ වන්නේ නූතන ජෛව තාක්ෂණය සහ එහි නිපැයුම් හේතුවෙන් ඇතිවිය හැකි අවදානම් අවම කිරීම තහවුරු කිරීමයි. එසේම මීට අනුකූලව ගත හැකි ක්‍රියාමාර්ග වන්නේ ජෛව සුරක්ෂිතතා ප්‍රතිපත්තිය ශක්තිමත් කිරීම, ජෛව සුරක්ෂිතතා ප්‍රධාන සැලසුම් ක්‍රියාත්මක කිරීම හා ජෛව සුරක්ෂිතතා නීතිය සම්පාදනය කිරීම, නව තාක්ෂණය සඳහා අනතුරු තක්සේරු කිරීමේ ක්‍රියාවලිය ශක්තිමත් කිරීම, අනතුරු තක්සේරු කිරීම සඳහා ඇති ඉඩ ප්‍රමාණය ශක්තිමත් කිරීම, දේශීය ජෛව විවිධත්වය හා දේශීය භෝග GMO වලින් දූෂණය වීමෙන් ආරක්ෂා වීමට නෛතික උපකරණ දියුණු කිරීම හා ක්‍රියාත්මක කිරීම වගේම ජෛව සුරක්ෂිතතාව පිළිබඳ ශ්‍රී ලංකාවේ විද්‍යාත්මක ධාරිතාවය වැඩි කිරීමත් ශ්‍රී ලංකා ජාතික ජෛව සුරක්ෂිතතා රාමුව යටතේ සිදු වෙනවා. ඉතින් අපි හිතනවා මේ යටතේ ඔයාලට ඔයාලගේ 7 වන ඒකකයේ වන අණුක ජීව විද්‍යාව සහ ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණය කියන ඒකකය පිළිබඳ දළ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. දැන් අපි බලමු මේ පාඩමෙන් ප්‍රශ්න පත්‍රය සඳහා දායකත්වය මොන වගේද කියලා. මේ යටතේ විභාගය සඳහා මොන වගේ ප්‍රශ්නද එන්නේ, බහුවර්ණ ප්‍රශ්න ක්‍රියාවක් කෙනවද, රචනා ප්‍රශ්න මොනවද කියලා අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ තියෙන්නේ 2019 බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ. ඒකේ 32, 33, 34 වගේම 35 කියන ප්‍රශ්න හතරක් ඇවිල්ලා තියෙන්නේ අණුක ජීව විද්‍යාව සහ ප්‍රතිසංයෝජිත තාක්ෂණය කියන පාඩමේ. ඒ වගේම 2020 ප්‍රශ්න පත්‍රය ගත්තොත් එහෙම ඒකේ 32, 33 සහ 48 කියන බහුවර්ණ ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ මේ පාඩමට අදාළවයි. ඒ අනුව 2021 බොහෝ විට ප්‍රශ්න 4ක් හෝ 3ක් මේ පාඩමට අදාළව එන්න පුළුවන්. ඒ වගේම ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රය ගත්තොත් එහෙම 2019 ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රයේ 4 වෙනි ප්‍රශ්නයේ B කොටසට ඇවිල්ලා තියෙන්නේ මේ පාඩමට අදාළ ප්‍රශ්නයි. ඒදී DNA සංශ්ලේෂණය, පොලිපෙප්ටයිඩ සංශ්ලේෂණය, ප්‍රවේණි ප්‍රභේදනවල ප්‍රභවය, නිරෝධ සිතියම්, DNA ඇඟිලි සලකුණ තාක්ෂණය වගේ කොටස් වලින් ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. ඒ වගේම රචනා ප්‍රශ්න පත්‍රය ගත්තොත් එහෙම 2019 රචනා ප්‍රශ්න පත්‍රයේ 8 වෙනි ප්‍රශ්නය ඇවිල්ලා තියෙනවා කෘෂිකර්මාන්තයේදී බහුගුණකවල වැදගත්කම විස්තර කරන්න වගේම කෘෂිකර්මාන්තයේදී භාවිතා කරනු ලබන ප්‍රවේණික විකරණය කරන ලද ජීවීන් නිසා ඇතිවිය හැකි පාරිසරික ගැටලු පිළිබඳ සාකච්ඡා කරන්නත්. ඒ වගේම 2020 රචනා ප්‍රශ්න පත්‍රයේ 9 වෙනි ප්‍රශ්නයට ඇවිල්ලා තියෙනවා කෘෂිකර්මයේදී ක්ෂුද්‍ර ජීවීන්ගේ යොදා ගැනීම කැටියෙන් විස්තර කරන්න වගේම පොලිමරේස් දාම ප්‍රතික්‍රියාව භාවිතය පැහැදිලි කරන්නත්. ඒ අනුව 2021 අපි බලාපොරොත්තු වෙනවා විකෘති ප්‍රෝටීන සංශ්ලේෂණය වගේ දේවල් වලට අදාළව රචනා ප්‍රශ්නයක් එයි කියලා. ඒ වගේම අපි හිතනවා මේ වීඩියෝව තුළින් අණුක ජීව විද්‍යාව සහ ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණය පිළිබඳ හොඳ දළ අවබෝධයක් නංගිලා මල්ලිලාට ලැබෙන්නේ නැති කියලා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ මනා අවබෝධයක් තිබීම ජීව විද්‍යා විෂය ධාරාවට ඒ සාමාර්ථයක් ලබා ගැනීමට විශාල පිටුවහලක් වෙනවා.
අණුකසීවිද්‍යාව සහ ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණය පිළිබඳ වැදගත් වෙයි කියලා හිතන වීඩියෝ මාලාවක් ගෙනීමට පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කෘෂිකර්ම පීඨයේ අපි සූදානමින් ඉන්නවා. එසේනම් නැවත වීඩියෝවකින් හමු වෙනතුරු ඔබ සැමට ස්තුතියි.